right ඉතින් හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා ගොඩක් කාලෙකින් ඉන්ට්‍රස්ටිං PC බිල්ඩ් එකකට. ඉතින් ගොඩක් කට්ටිය ගොඩක් ඉම්ප්‍රෙස් වෙලා ඇති මේකේ thumbnail එක දැක්ක ගමන් කොහොමද මේ වගේ ගානකට ලයිව් ස්ට්‍රීමින් කරන්න පුළුවන් ගේමින් කරන්න පුළුවන් PC එකක් හදන්න කියන එක. ඉතින් ඒක තවදුරටත් ඩ්‍රීම් එකක් නෙමෙයි. ඉතින් අද මේ හදන්නේ රොයන් මල්ලිගේ ගේමින් PC එක කොහොමද හැදුවේ කියන එක ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් ලංකාවේ මේ වෙනකොට ඩෙල්ටා ප්‍රභේදයේ පැතිරීමත් එක්ක කොරෝනා ව්‍යාප්තිය තාම දරුණු වෙනසක් වෙලා තිනවා. ඉතින් ඒ නිසා MSK කම්පියුටර් සාහිත්‍යයට මම තවදුරටත් යාමට හැකියාවක් නැහැ. ඉතින් මනුක ගොඩක් මට කතා කරනවා හැම වෙලෙම මල්ලි එන්න කියලා. ඉතින් ඒක සිදු වෙලාත් ටික කාලයක් යද්දි මෙන්න අද ආරංචිය ආවා. සතියකටත් MSK ආයතනයේ වසා දැමීමට පොඩ්ඩක් සිදු වෙලා තියෙනවා කියලා. මොකද ඒ ආවට දැඩි කොරෝනා ව්‍යාප්තිය සිදු වෙලා තියෙන හින්දා. ඉතින් මේකෙන් PC බිල්ඩ්ස් අරන් එන්න බැරි වුණා. ඉතින් රයන් මල්ලි කියලා කියන channel එකෙන්ම හම්බෙච්ච හොඳ හිතක් තියෙන මල්ලි කෙනෙක් හැමදාම live බලන ඕගොල්ලෝ වගේම වීඩියෝ වලට කමෙන්ට් කරන, like කරන, support කරන ගොඩක් හොඳ සහෝදරයෙක්. ඉතින් මෙයා මූලික වශයෙන්ම live දෙන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ පොඩි PC games. සාමාන්‍යයෙන් මගේ අඩිපාරෙම යන ගමන් පොඩි මගෙන් දැනුම ගන්න ගමන් පොඩි PC games තමයි මෙයා සාමාන්‍යයෙන් live දෙන්න සූදානම් වෙලා ඉන්නේ. ඊට අමතරව මෙයාට වර්තමානයේ අද වෙනකල් ආපු ගේම් සාමාන්‍යයෙන් ඔක්කොම වගේ මෙයාට ප්ලේ කරන්න ඕන කියලා කිව්වා. නමුත් ටික කාලෙකින් තමයි මේ PC build එක අප්ග්‍රේඩ් කරගන්නවා කියලා එයා සඳහන් කරා. ඉතින් සාමාන්‍ය පොඩි ගේම්ස් කිව්වට අපි ගත්තොත් එහෙම Call of Duty Black Ops 2 ඒ වගේ මට්ටමකට යනවා. Assassin's Creed එකේ අපි ගත්තොත් එහෙම Odyssey වගේ වෙනකල් එයාට සාමාන්‍යයෙන් normally මේකෙන් අන්න ඒ වගේ රේන්ජ් එකේ ගේම් ලයිව් ස්ට්‍රීමින් කරන ගමන් ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් බලමු මොකද්ද මම රයන් මල්ට යෝජනා කරේ කියලා. එයාගේ බජට් එකත් එක්ක බලන ගමන් ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති පටන් ගද්දිම Intel තමයි ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එකේ පේනවා ඇත්තේ. ඉතින් Ryzen වල second hand market එක තාම නැත්නම් AMD ලගේ second hand market එක තාම අපිට හොයාගන්න හම්බෙන්නේ නැහැ ලංකාවෙන්. ඒකට කාලයක් යයි. එතකොට ඒකට Ryzen ලට Intel AMD ලට කැමති කට්ටියට පුළුවන් වෙයි ඒ තමන්ගේ choice එක අනුව processor එක තෝරගන්න. ඉතින් දැනට ලංකාවේ දකින්න ලැබෙන්නේ අපිට Intel processor විතරයි. ඉතින් Core i5 4th gen එකේ processor එකක් තමයි යාට මම මේකට තෝරගත්තේ. ඉතින් Core i5 4570 මේ processor එක තමයි එයාට මම මේ PC build එකට තෝරලා දුන්නේ. ඉතින් විශේෂ දෙයක් තව කියන්න ඕනේ. ඉතින් බයිකොඩියාගෙන් තමයි යා PC එක හදාගෙන තියෙන්නේ. එක කෙනාගේ choice එක PC හදන. ඉතින් එතනදී අවශ්‍ය දැනුම විතරයි මම යාට ලබා දුන්නේ. රුපියල් 70000ක බජට් එකක් ඇතුළත ඔයා කොහොමද යන්න ඕනේ කියන එක ගැන. ඉතින් මේකයි processor ගැන කතා කරොත් එහෙම ඔයා දන්නවා Intel ලගේ සාමාන්‍යයෙන් popular gen වල සාමාන්‍යයෙන් ලොකු gen එකක වුණත් අපිට දකින්න ලැබුණේ 4 cores සහ 4 threads විතරයි. අපි ගත්තොත් මේක Core i5 7 gen එක වගේ වෙන කල්ම තිබුණා. ඔක 9 gen එකෙන් එහාට තමයි සාමාන්‍යයෙන් 6 cores එන්න පටන් ගත්තේ. 6 cores 6 threads එන්න පටන් ගත්තේ. ඉතින් එහෙම නමුත් සාමාන්‍යයෙන් processor වල ලොකු වෙනසක් දකින්න ලැබුණේ නැහැ. සාමාන්‍ය වෙනසක් දකින්න ලැබුණා. performance වල වැඩිවීමක් දකින්න ලැබුණා. ඉතින් ඒ ගැන ඔයා දන්නේ නැත්නම් මම දාලා තියෙන අන්තිමට වීඩියෝ එකක් බලන්න. මේ processor වල මෙච්චර වෙනසක් තියෙනවද මේ gen 90 කියන එක. ඉතින් මේ processor එකේ cores 4ක් සහ threads 4ක් අන්තර්ගත වෙනවා. ඉතින් මේකේ අපි ගත්තොත් speed එක 3.2 සිට 3.6 දක්වා වූ වේගයක් අපිට දකින්න ලැබෙනවා. ඉතින් මේ processor එක unlock processor එකක් නෙමෙයි. ඉතින් මේක සාමාන්‍යයෙන් අදට ආපු ඕනම ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න තරමේ ඇති තරමේ processor එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ processor එක මම මෙයාගේ build එකට use කරා. මොකද මේ බජට් එකත් එක්ක මට 6 gen එකට යන්න හම්බුනේ නැහැ. තා පොඩ්ඩක් බජට් එකේ රුපියල් 7-8000 වගේ වෙනසක් තිබිච්ච නිසා. ඉතින් මේකට මදර්බෝඩ් එකක් විදියට H81 එක මම තේරුවා. ඉතින් H81 එකේ දකින්න විශේෂත්වය තමයි RAM ports දෙකයි අන්තර්ගත වෙන්නේ. ඉතින් මෙතනදී එයාට ASRock board එකක් හම්බෙලා තිබුණා. ඉතින් ඒක ඇත්තටම හොඳයි. මොකද ASRock boards ලංකාවේ වැඩිපුර මේ brand එක අලුත් board වලට ලංකාවෙන් කරන්නේ නැහැ. නමුත් පරණ use market එකේ අපිට ASRock boards දකින්න ලැබෙනවා. ඉතින් ගොඩක් හොඳ brand එකක්. සාමාන්‍යයෙන් heavy usage කරන අයට ගොඩක් හොඳ brand එකක්. අපි මේක ඒ කාලේ G41 G31 පාවිච්චි කරා. නමුත් socket එක 1151 වලට මාරු වුණායින් පස්සේ මේක හොයාගන්න එක ලංකාවේ ටිකක් brand new පැත්තෙන් හොයාගන්න එක ටිකක් අමාරු වුණා වර්තමානයේ වෙනකොට.
ඉතින් මේක ගොඩක් පොපියුලර් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ඒ වගේම RAM ports දෙකයි අන්තර්ගත වෙන්නේ. ඉතින් ඔයාලට මේකෙදි i7 දක්වා වුණත් ඔයාගේ ප්‍රොසෙසර් එක අප්ඩේට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් හොඳ මදර්බෝඩ් එකක් මෙයාට හම්බෙලා තියෙනවා. ඉතින් මතක් කරොත් මිල ගණන් එහෙම මේ ප්‍රොසෙසර් එක රුපියල් 14000ක් තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේක මදර්බෝඩ් එක රුපියල් 6000ක් වගේ මුදලක් තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේකට 8GB DDR3 1600 MHz RAM දෙකක් මම යට යූස් කරන්න කිව්වා. මොකද RAM දෙකයි ගහන්න පුළුවන්. ඉතින් 1632GB මේ වගේ බිල් එකකට ගහලා තීරුමක් නැහැ. මොකද VG එකත් එක්ක බැලුවාම ඒ නිසා 16GB ගොඩක් හොඳට ප්‍රමාණවත් වෙනවා මෙයාගේ මේ වැඩේට. ඉතින් VG එක තමයි වැදගත්ම දේ. ඉතින් GTX 962GB VG එකක් තමයි මෙයාට හම්බෙලා තියෙන්නේ. ඉතින් අද වෙනකොට ගොඩක් 2021 අගෝස්තු වෙනකොට ගොඩක් මිල ගණන් වල වෙනසක් වෙලා තියෙනවා. ඉතින් මේ RAM දෙක නම් රුපියල් 14000යි වෙලා තිබුණේ 7000 ගානේ. නමුත් VG එක ගොඩක් ගණන් ගිහලා තිනවා. සාමාන්‍ය මේ GTX 960 රුපියල් 16000ක් වගේ තමයි 2020 දෙසැම්බර් වගේ වෙනකොට තිබුණේ. දැන් නමුත් 2021 අගෝස්තු වෙනකොට මේක රුපියල් 25000ක් දක්වා වැඩි වෙලා තිනවා 2GB VGA කාඩ් එක. ඒ වගේම 4GB එක රුපියල් 30000ක් විතර වෙයි. GTX 970 4GB එකක් 34000ක් විතර වෙනවා කියලා තමයි කියන්නේ. එතනින් එහාට තවත් ගත්තොත් එහෙම 1054GB එක රුපියල් 35000ක් විතර. එතනින් එහාට ගියාම තවත් 1063GB එක 40000ක් 1066GB එක රුපියල් 62000ක් විතර වෙනකල් ගණන් වැඩි වෙලා තියෙනවා. ඉතින් මේක හිතා ගන්න බෑ. ලංකාවේ VG වල කවදා හරි මිල අඩු වෙන්නේ ලංකාවේ ඩොලර් එක අඩු වෙන කල් විතරයි. ඉතින් ඒක හේතුවක් කරගෙන අපේ අයට සාමාන්‍ය VG වල මිල ගණන් ওই විදිහටම තියා ගන්න පුළුවන්. රයිට්. ඉතින් ඒක තමයි තත්ත්වය. ඉතින් මේ VG එක ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් අද වෙනකල් ආපු ඕනම ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන්. 1080p වුණත් එකම එකක් තමයි සාමාන්‍යයෙන් අමාරු Cyberpunk. ඉතින් Cyberpunk වල graphic bugs එතකොට leaders ගොඩක් තියෙනවා කියලා ඔයගොල්ලෝ දන්නවා. ඔප්ටිමයිස් නැහැ කියලාත් ඔයගොල්ලෝ දන්නවා. ඒ නිසා මේක VG එකේ වැරද්දක් කියන්න බෑ. તો අනිකුත් games 1080p යටතේ ගොඩාක් හොඳට play කරන්න පුළුවන්. ඒ නිසා මම මේක 1080p mount එකක් recommend කරනවා. නමුත් හොඳ gaming experience එකක් ඔයාට ඒ කියන්නේ frames වැඩිපුර gaming experience එකක් කොට ගන්න අවශ්‍ය නම් ඔයාලට 900p mount එකක් තියෙනවා වඩා හොඳයි. නමුත් මෙයා මෙතන streamer කෙනෙක් වෙන නිසා මෙයාට සාමාන්‍යයෙන් හොඳ experience එකක් ඕන නිසා මම 1080p mount එකක් මෙතනදී recommend කරනවා. ඉතින් ඊළඟට මේ මම යනවා මෙයාගේ ස්ටෝරේජ් එක ගැන කියන්න. ඉතින් Seagate 1TB බරකියුඩා හાર્ඩ් එකක් තමයි මෙයා දාගෙන තියෙන්නේ. ඒක රුපියල් 5000ක් වගේ මුදලක් තමයි සාමාන්‍යයෙන් වෙලා තියෙන්නේ. ඉතින් ඊළඟට 600 watt power supply එකක් normal power supply එකක් use කරනවා. රුපියල් 3000ක් වගේ මුදලක් තමයි ඒක වෙන්නේ. ඉතින් ඊළඟට Golden Field F22 normal පොඩි කේසින් එකක් තමයි යොදාගන්නේ. ඒකත් රුපියල් 3000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඉස්සරහට මෙයා තව අප්ග්‍රේඩ් දෙකකට යන්න බලාපොරොත්තු වෙනවා. මොකද සල්ලි මෙයාගේ බජට් එක ටිකක් මදි වෙච්ච හින්දා ලංකාවේ මේ සිදුවෙච්ච ඉතා මිල ගණන් ඉහළ යාම නිසා. මොකද ගෙවල් වලත් මේ දවස්වල ප්‍රශ්න තියෙනවා කියලා හැමෝම දන්නවනේ. නේද? හැමෝගෙම ගෙවල් වල එහෙමනේ බජට් සම්බන්ධයෙන් නේද? ඉතින් එතකොට එයා තව මාසෙකින් විතර 1063GB VG එකකට මාරු වෙන තමයි හිතන් ඉන්නේ. ඉතින් ඒක නම් ගොඩාක් ලොකු එක්ස්පීරියන්ස් එකක් වෙනවා ගේමින් වලට. ඒකට එයා brand new power supply එකක් ගන්නවා කියලා කිව්වා. මම ඉතින් යාට මේක recommend කරා. Corsair C550 8+ bronze එකක්. ඉතින් මෙන්න මේ upgrade දෙක යා මාසෙකමාරක් දෙකක් අතර කාලයක් තුලදී සිදු කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක තමයි කතන්දරේ. ඉතින් දැන් එයාට මේ VG එක හොඳටම ප්‍රමාණවත් එයාගේ සාමාන්‍ය ගේම් එකක් ස්ට්‍රීම් කරගන්න. මොකද අපි බැලුවොත් එහෙම GTX 960 එකේ performance බැලුවොත් එහෙම ඔයාලට පේනවා මෙතන memory speed එක 7000 ඉක්මවලා තියෙනවා. memory size එක 2GB. ඒ වගේම memory එක fast DDR5 memory එකක්. ඉතින් 120 bits memory bus එකක්. ඉතින් bus speed එකක්. ඉතින් ඒ වගේම අපි ගත්තොත් එහෙම මෙතන තවත් වැදගත් කරුණු ටිකක් ඔයාලට මම කියන්න. මේකේ DVI connect එකක් තියෙනවා. පරණ මොනිටර්ස් වලට සුදු පාට සොකට් එකක් දානවා. HDMI connector එකක් තියෙනවා. ඒ වගේම display ports තුනක් අඩංගු වෙනවා. ඉතින් අන්න එතන පොඩි වාසියක් තියෙනවා. සාමාන්‍ය dual monitor setup එක කරනවා නම් DP cable එකක් use කරලා ඒකත් එතනදී වාසියක් එයාට අන්තර්ගත වෙනවා. ඉතින් මේක තමයි එයාගේ PG එක. ඉතින් මේකෙන් ගොඩක් stream performance එකක් ගන්න පුළුවන්. මොකද PUBG වගේ ගත්තත් Free Fire වගේ ගත්තත් COD Mobile ගත්තත් හොඳට ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම තමයි
වෝසෝන් වගේ ගේමයක් වුණත් ප්ලේ කරන්න පුළුවන්. ඒකේ ස්ට්‍රීමින් කරන්න performance මදි. නමුත් යා හැම එකම ටෙස්ට් කරලා බලනවා කිව්වා. ඉතින් එතකොට මම කියන්නම් කොහොමද මේකේ ස්ට්‍රීමින් performance කියලා. ඉතින් මේක තමයි රයන් මල්ලිගේ PC build එක. ඉතින් ඔයත් ඉන්ට්‍රස්ටින් නම් ඔයාගේ PC මේ PC build එක ගැන ඔයාගේ අදහස කියාගෙන යන්න. ඉතින් මේක තමයි දැන් ලංකාවේ අලුත්ම තත්ත්වය අනුව කරපු PC build එක. එහෙනම් අපි නැවතත් හමුවෙමු. හැමදාම කියන්නේ එකම දෙයයි. පරිස්සමෙන් ඉන්න, බොහොම ප්‍රවේශමෙන් ඉන්න. ඒ වගේම අපි සියලු දෙනාම එකතු වෙලා පොඩි ප්‍රාර්ථනාවක් පුළුවන් නම් කරමු. දැනට හුස්ම වෙනුවෙන් මේ අපේ රටේ සටන් කරන අපේ සහෝදරයෝ, අපේ අම්මලා තාත්තලා, අපේ වැඩිහිටියෝ, අපේ නෑදෑයෝ, අපේ අසල්වැසියෝ වෙනුවෙන් අපි ඉක්මන් සුවේ ඉඳලා ප්‍රාර්ථනාගේ දෙමු. ඒ අය වෙනුවෙන් අපි කැපකිරීමක් වශයෙන් අපි ප්‍රවේශම් වෙන්න හිතාගමු. ඉතින් හැමෝටම බුදු සරණයි. ජය වේවා.